අඳුරු ගැඹුරු මුහුදේ ජීවත් වෙන ඒලියන් කෙනෙක් වගේ පෙනෙන අමුතුම සත්වෙක් තමයි වැම්පයර් ස්ක්විඩ් කියලා කියන්නේ. නම වැම්පයර් වුණාට මේ සත්වයා ලේ බොන්නේ නම් නැහැ. මෙයා ජීවත් වෙන්නේ හිරු එළියවත් නොපැමිණෙන ගැඹුරු සාගරයේ. ඒ කියන්නේ මීටර් 600ත් 900ත් අතර අඳුරු ප්‍රදේශයන් වලයි. මෙම සත්වයාගේ ඇස් දෙක තරමක් විශාලයි. ශරීරය කළු රතු පාටට හුරුයි. සහ අත අතර තියෙන වෙබ් එක නිසා මෙයා තවත් අපූර්වම දෙයක් තමයි මෙයා බය වුණාම තමන්ගේ ශරීරය වටේ ඔරලෝසුවක් වගේ අත් දෙකෙන් වහගෙන අන්නාසි ගෙඩියක හැඩයක් ගන්නවා. ඒත් තවත් අමුතු දෙයක් තියෙනවා. මෙයාගේ ශරීරයෙන් නිල් පාට ජෛව දත්ත ආලෝකයක් එළියට එනවා. වැම්පයර් ස්ක්විඩ් කියලා කියන්නේ දැල්ලන් විශේෂයක්වත් බූවල්ලන් විශේෂයක්වත් නෙවෙයි. ඒ දෙක අතර තිබෙන වෙනම විශේෂයක් කියලා විද්‍යාඥයන් හඳුන්වනවා. ඉතින් ඔබත් මීට කලින් මුහුදු ගැඹුරේ සැඟවුණු මේ අමුතු සත්වයා ගැන අහලා තිබුණාද? කමෙන්ට් එකක් දාගෙන යන්න.